ඕනෑම රටක ආණ්ඩුවක් ඒ රටේ පොදු සේවා පවත්වාගෙන යාමට වැඩිපුරම මුදල් හොයාගන්නේ ජනතා මත පනවන බදුහරහයි. 2016 ශ්‍රී ලංකා මහ බැංකු වාර්තාවට අනුව 2015 දී ආණ්ඩුවේ මුළු ආදායම රුපියල් මිලියන 14,54,878යි. ඉන් බදු ආදායම විතරක් රුපියල් මිලියන 13,55,799ක්. එතකොට 2015 අවුරුද්දේ බදු නොවන ආදායම රුපියල් මිලියන 99,79ක්. මේකෙන් පේනව නේද රජයේ බදු මත කොතරම් දුරකට යපෙනවද කියලා. කඩින් අපි මිලට ගන්නා භාණ්ඩ හා සේවා මත පැනවෙන බදු වක්‍ර බදු ලෙස හඳුන්වනවා. ඒකට හේතුව තමයි මේ භාණ්ඩ මත පනවන බද්දෙන් කොටසක් හෝ මුළු ප්‍රමාණයම හෝ ඒ මිලදී ගන්නා පාරිභෝගිකයා මත වක්‍ර ලෙස පටවන්න මුදලාලිට හැකිවීමයි. කෙනෙකුගේ ආදායම මත පනවන බදු ඍජුබතු ලෙස සැලකෙන්නේ බදු ගෙවන්නාට ඒ වෙනත් අයකට පැවරිය නොහැකි නිසයි. ඔගලන් දන්නවද ලංකාවේ වක්‍ර බදු ප්‍රතිශතය 82%ක්. ඍජුබදු ප්‍රතිශතය 18%ක් වෙන සුළු ප්‍රමාණයක්. හැබැයි මැලේසියානු ආණ්ඩුව තම ආදායමෙන් 72%ක්ම හොයාගනී ඍජුබදු වලින්. බංග්ලාදේශයේ ඒ 33%ක්. ලුණුකුඩු, කහකුඩු, පාම්පිටි, යෝගට් හා මාගරින් යනාදියට මහා මන්දිරයේ වෙසෙන බිලියනපතියාත් කුඩා නිවසක වෙසෙන සාමාන්‍ය පුද්ගලයාත් ගෙවන්නේ එකම වක්‍රබද්දක් වීම සාධාරණ නැහැ නේද? විශාල වශයෙන් අමතර ආදායම උපයන ටියුෂන් ගුරුවරු, පීපී කරන දොස්තරලා, නීතිඥයින් හා ගෘහ නිර්මාණ ශිල්පීන් මැනි අය බදු දැලට හසු කර ගැනීමට ඉතා අමාරුයි. ඒ මදිවාට මේ වෘත්තිකයන්ගේ බදු රහිත සුපිරි වාහනවල මූලබරට පාරේ පයින් යන දුප්පතත් වක්‍ර බදු හරහා කරගැසිය යුතුයි. නිදහස් අධ්‍යාපනය, නිදහස් සෞඛ්‍ය, ලාභ පුරුදු ප්‍රවාහනය, රටේ රාජ්‍ය සේවය යන මේවා මරේ මරුය. දිවිහිමියෙන් රැකගතිය යුතුයි කියලා ලංකාවේ විවිධ කට්ටි යටිගිරියෙන් කෑ ගැව්වත් ඕවා නඩත්තු කරන්නේ රටේ පුදුජනයා හරියට නොකා නොබී ගෙවන වක්‍රබදුවලින් බව බොහොමයක් අයට වැටහෙන්නේ නැහැ. ඉතින් අපේ ජීවන වියදම දවසින් දවස ඉහළ යන්නේ ඇති හැකි අයගෙන් ඍජුබදු නොගෙන. ආණ්ඩුවල සියලුම නාස්තිකාර වියදම් වක්‍රබදු ලෙස පුදුජනයා මත පැටවෙන හින්දයි. දැන් බලන්න වක්‍රබදු නැත්තම් අපිට මේ භාණ්ඩ කොච්චර ලාභයට ගන්න පුළුවන්ද කියලා. යෝගට් ටිකකට රුපියල් 24,57ක බදු මුදලක් අය කරනවා. අපි සාමාන්‍යයෙන් යෝගට් එකක් මිලට ගන්නේ රුපියල් 35කට ප්‍රතිශතයක් ලෙස බදු මුදල 76.22ක්. බදු මුදල රහිතව යෝගට් එකක මිල රුපියල් 10.743ක්. ඒ වගේම කහකුඩු පැකට් එකකට රුපියල් 360ක බදු මුදලක් අය කරනවා. සාමාන්‍යයෙන් කහකුඩු පැකට් එකක මිල රුපියල් 622.75ක්. බදු මුදල ප්‍රතිශතයක් ලෙස 52.75ක්. කහකුඩු පැකට් එකක සැබෑ මිල රුපියල් 322.75ක්. බටර් හා මාගරින් වලට රුපියල් 315ක බදු මුදලක් අය කරනවා. සාමාන්‍යයෙන් බටර් හා මාගරින් අපිට මිලට ගන්න රුපියල් 650ට. බදු මුදල ප්‍රතිශතයක් ලෙස 48.46ක්. මාගරින් හා බටර් වල සැබෑ මුදල රුපියල් 335ක්. ඒ වගේම තිරිගුපිටි කිලෝවකට රුපියල් 61.38ක බදු මුදලක් අය කරනවා. සාමාන්‍යයෙන් තිරිගුපිටි පැකට් එකක මිල රුපියල් 120යි. බදු මුදල ප්‍රතිශතයක් ලෙස ගත් විට 51.15ක්. තිරිගුපිටි වල සැබෑ මිල රුපියල් 58.62යි. ලුණු පැකට් එකකට රුපියල් 40ක බදු මුදලක් අය කරනවා. ලුණු පැකට් එකක් සාමාන්‍යයෙන් අපි මිලදී ගන්නේ රුපියල් 61.25ට. බදු මුදල ප්‍රතිශතයක් ලෙස ගත් විට 65.31ක්. එම නිසා ලුණු පැකට් එකක සැබෑ මිල රුපියල් 21.45ක්. ලංකාවේ සාමාන්‍ය පවුලක් තම සමස්ත ආදායමෙන් 34%ක් ආහාර මිලද ගැනීමට වියදම් කරනවා. තුන් වෙල කෑවට පස්සේ අනිත් දේවල් වලට වියදම් කරන සල්ලි නැකේකේ ගොඩක් අය කෙඳිරි ගන්නේ මේ හින්දා නේද? ඍජුබතු ඉහළ පනවන ඇමරිකාවේ වෙසෙන පවුල් කුටුම්භයක් ආහාර සඳහා වැය කරන්නේ සිය සමස්ත ආදායමෙන් 6.4%යි. සිංගප්පූරුවේ ඒ 6.7%ක්. ඍජුබදු වැඩියෙන් අය කරමින් ජීවන වියදම පාලනය කරන දිනුන රටක් තුළ වෙසෙන පවුලක් සිය මුළු ආදායමෙන් ආහාර වෙනුවෙන් වැය කරන්නේ 10%කට අඩු ප්‍රතිශතයක්. ලංකාවේ රාජ්‍ය ආදායමෙන් 50%ක් පමණ වැය වෙන්නේ මිලියන 1.3ක් වන රජයේ සේවක පිරිස් සඳහන් කිරීම පිණිසයි. 2017 අවසානය වෙනකොට රාජ්‍ය සේවයේ පියුන්ලා විතරක් 166,588ක් හිටියා. රාජ්‍ය ආයතන ඉහළ ලාභ ලබන්න ඕනේ නැහැ කියලා අපි කියන්නේ නැහැ. ඒත් ඒවා පාඩු නොලබන තත්ත්වයෙන් පවත්වාගෙන යා යුතුයි. 2008 ඉඳලා 2018 වෙනකම් ශ්‍රී ලංකන් ගුවන් සමාගම ලැබූ පාඩුව රුපියල් බිලියන 200යි. 2020 වන විට මේ ආයතන නිසා විතරක් අපේ රටේ හැම පුරවැසියෙක්ම රුපියල් 10,000ක ණයකාරයෙක් වෙනවා. ලංකාවේ අධිවේගී මාර්ගයක 1 කිලෝමීටරයක් නිම කිරීමට ශ්‍රී ලංකා රුපියල් මිලියන 10,220ක් වැය වෙනවා. දැනටත් ලෝක 4 වටේට ණය වෙලා ඉන්න අපි වගේ රටකට මේව දරා ගන්න පුළුවන් වියදම්ද?
උසස් අධ්‍යාපනයේ සුවසේවා හා පෘදු ප්‍රවාහන අනාදි වෙනුවෙන් ඇති හැකි අයගෙන් මුදල් අය කරලා නැති බැරිම අයට පමණක් ඒවා නුමිලේ හෝ අඩුමිලට සැපිය යුතුය. මේ කියන බද්දු ප්‍රතිසංස්කරණ උපමාව නොකළොත් ලංකාව ලොකු අර්බුදයකට යම වැලක් විය නොහැකි. ඒ වගේම මේ වගේ අලුත් අදහස් එක්ක අපේ අලුත් වීඩියෝස් බලන්න අයිඩියා පෙන්චි සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.